suggestions එහෙම නැත්නම් යෝජනාවන් ලබා දෙන්නේ කොහොමද කියන එක. දැන් මේ හා සමානම එකක් තමයි අපි කලින් කතා කරා ඔපිනියන්. මේ ඔපිනියන් කියන්නේ අදහස. ඒ කියන්නේ යම් දෙයක් සම්බන්ධයෙන් තමන් දක්වන අදහස. දැන් මේ සජෙෂන්ස් කියන්නේ එහෙම යම් දෙයක් වෙනුවෙන් අවශ්‍ය නැහැ නිකන් තමන් කරන යෝජනාවක්. ඒ අවස්ථානුකූලව ඒ පසුබිම අනුව තමන් කරන යෝජනාවක් පිළිබඳව ප්‍රකාශ කරන්නට තමයි මේ සජෙෂන්ස් කියන එකෙන් අපි කතා කරන්නේ. අපි බලමු දැන් කොහොමද සජෙෂන් එකක් දෙන්නේ කියලා. Making suggestions. Let's revise our lessons. අපි අපේ පාඩම් නැවත බලමු. නිකන් බලමුද කියලා. What about going to the cinema tonight? රාත්‍රියේදී අපි සිනමා එකට ගියොත් කොහොමද? එහෙම නැත්නම් සරලව අපි රැට ෆිල්ම් එකක් බලන්න ගියොත් කොහොමද කියලා. How about playing card? අපි කාඩ් සෙල්ලම් කරොත් කොහොමද? Why don't we do our homework? අපි අපේ ගෙදර වැඩ කරන්නේ නැත්තේ. එකෙන් අහන්නේ අපි අපේ ගෙදර වැඩ කරමුද කියලා යෝජනා කරනවා. Could we invite your grandmother to our party? අපි ඔයාගේ ආච්චිට මේ සාදේ සඳහා ආරාධනා කරන්නේ නැද්ද? එතනින් සරලව අහන්නේ අපි ආරාධනා කරමු නේද කියන එක. Shall we have a walk along the river? අපි ඇවිදගෙන යමු මේ ගඟ දිගට අපි ඇවිදගෙන යමු. ඇවිදගෙන යමුද කියලා අහනවා. What would you say to a cup of coffee? මෙතනින් කියන්නේ කෝපි කෝප්පයක් තිබුණොත් කොහොමද? නැත්නම් කෝපි කෝප්පයක් තිබුණොත් හොඳයි නේද කියලා. Don't you think it is a good idea to watch TV? TV බලන එක හොඳ අයිඩියා එකක් කියලා ඔයා හිතන්නේ නැද්ද? කියන්නේ TV බලමුද කියන එකට පොඩි අදහසක් දෙනවා. Does it matter if we use your car? අපි වගේ කාර් එක පාවිච්චි කරොත් ප්‍රශ්නයක් නැද්ද? එතන මේ ආදී වශයෙන් මේවා තියෙන්නේ ඔබ යම් දෙයක් යෝජනා කරනවා. එතකොට මේක ඇවිල්ලා ඔබේ ඍජුවම පවසන අදහසක් නෙමෙයි යමක් පිළිබඳව ඔබේ කැමැත්ත ඔබ යෝජනාවක් විදියට ඉදිරිපත් කිරීම. ඉතින් ඊළඟට අපි බලමු මේ විදියට කරන යෝජනාවක් කෙනෙක් කොහොමද අනුමත කරන්නේ කියන එක. Okay, yes, දැන් let's revise our lessons කියලා වුත් okay, yes, let's. දැන් කෙනෙක් ඇහුවොත් එහෙම what would you say to a cup of coffee? Yes, I would like to. නැත්නම් yes, I would love to. එහෙම නැත්නම් what's a good idea? එහෙම නැත්නම් why not? ඇයි නැත්තේ? ඊට පස්සේ yes with pleasure. ඔව් සතුටින්. Yes, I feel like talking a walk. අන්න. එතකොට අපි දැන් අර කලින් ඇහුව එක shall we have a walk along the river කියන එක ඒ යෝජනාවට කැමති නම් yes, I feel like talking a walk. නැත්නම් that sounds like a good idea. ඒක නම් හොඳ අදහසක් වගේ කියන එක. එතකොට මේ ආදී වශයෙන් මේ අහන ලද යෝජනාව අනුමත කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ suggest කියන වචනම මේ ක්‍රියාපදයේම යොදලා ඔබට නැවත මම එකඟ වෙනවා මමත් මේක යෝජනා කරනවා කියලා ඔබට පිළිතුරු දෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට I suggest we should go home. නිවසට යන්නේක මමත් යෝජනා කරනවා මම යෝජනා කරනවා කියන එක. ඒ ආදී වශයෙන් අපිට යෝජනාවක් දෙන්න යෝජනාවක් අනුමත කරන්න පුළුවන්. ඊළඟට ඔබ මේ යෝජනාවට අකමැති නම් ඔබට මේ මොහොතේදී එය වැදගත් නැත්නම් ඔබට ඒක රිෆියුස් කරන්න පුළුවන්. ඉවත දාන්න පුළුවන්. ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට let's revise our lessons කියලා ඇහුවොත් no let's not. ඕනේ නැහැ කියලා බලන්න. No I would rather not. මම කැමති නැහැ. I don't feel like it. ඒක කරන එක නිකන් අකමැති. ඒක කරන්න ඕනේ නැහැ වගේ. I dislike going for a walk. අන්න දැන් shall we have a walk along the river කියලා ඇහුවම I dislike going for a walk. අපෝ ඇවිදින්න මම කැමති නැහැ. ඊට පස්සේ කෙනෙක් ඇහුවොත් එහෙම don't you think it is a good idea to watch TV කියලා. What an awful. What a bad idea. නැත්නම් what an awful idea කියලා. අපෝ මොකද්ද මොන නරක අදහසක්ද? මොකක් නිකන් වැඩකට නැති දෙයක් කියන එක ප්‍රකාශ කරලා ඔබට ඒක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි ඉංග්‍රීසි භාෂාවේදී යෝජනාවක් දෙන්නේ. යෝජනාවක් අනුමත කරන්න සහ යෝජනාවක් ප්‍රතික්ෂේප කරන්නේ.